ගෑනු ළමයින්ගේ තියෙන ලොකු අවුලක් තමයි මේ. ඔයාලා දේවල් විශ්වාස කරන්නේ නෑ සාමාන්‍යයෙන්. Love Today කියලා ෆිල්ම් එකක් බලලා තියෙනවද? ඔය Love Today මුළු ෆිල්ම් එකම මෝඩයි. හැබැයි ඕක එකම එක තැනක් තියෙන වැදගත් වෙනවා. ඔය ෆිල්ම් එක ඇතුළේ ඔයා දකින්න ඇති කොල්ලා චූටි කාලේ අඹ ඇටයක් පැල කරන්න ගිහිල්ලා අඬනවා. අඬ අඬ ඉද්දි අම්මා දකිනවා. අම්මා දැකලා ළඟට ඇවිල්ලා අහනවා ඇයි ඔයා අඬන්නේ කියලා. ඊට පස්සේ කොල්ලා කියනවා මේ මං මේ අඹ පැලේට වතුර දානවා, පොහොර දානවා, කරන්න පුළුවන් ඔක්කොම කරනවා. හැබැයි මේක කවදාවත් පැලවෙන්නේ නෑ කියලා. ඒතර අම්මා අහනවා කොහොමද ඔයා මේ අඹ පැලේ පැලවිලාද නැද්ද කියලා චෙක් කරේ කියලා. කොල්ලා කියනවා හැමදාම මම මේක හාරලා බලලා අඹ ඇට එළියට අරන් බැලුවා කියලා. ඔයාගේ දේවල් හැදෙනකොට ඒක හාර හාර බලන්න යන්න එපා. එහෙම කරොත් එහෙම සමහර වෙලාවට අර විශ්වාසය, ආදරය වගේ දේවල් පැලවෙන්නේ නෑ. ඔයාට සමහර දේවල් වලට ඒ විදිහට තියෙන්න ඇරලා චුට්ටක් බලන් ඉන්න වෙනවා. ඉතින් සමහර වෙලාවට එහෙම වුණාට පස්සේ ඔයාට චීට් කරන්න පුළුවන්. එහෙම වුණොත් ඔයා එතනින් අතහැරලා දාලා යන්න. අනිත් මනුස්සයා වෙනුවෙන් චුට්ටක් තමන්ගේ කාලෙන් පොඩි ප්‍රමාණයක් දෙන්න. ඕනට වඩා කිසිම දෙයකට හදිස්සි වෙන්න යන්න එපා. ඒකෙන් දේවල් විනාශ වෙලා යනවා මිසක් දේවල් ලස්සන වෙන්නේ නෑ. හැම එෆෙයාර් එකක් ඇතුළෙම බොරු තියෙනවා. පොඩි ප්‍රමාණ වලින් හරි බොරු කරන්න වෙනවා. අනිත් මනුස්සයාගේ හිත රිදෙන හින්දා වෙන්න පුළුවන්, තමන්ගේ වාසියට වෙන්න පුළුවන්. හැබැයි බොරු කරනකොට බොරුවේ සීමාව කොතනද කියලා මාක් කරගන්න. ඕනවට වඩා දේවල් ඇතුලේ බොරු කරන්න ගියොත් එහෙම දේවල් විනාශ වෙලා තමයි නතර වෙන්නේ.